සිට දැන් සූදානම් වන්න දිව්‍ය පූජාව ආරම්භ කිරීම සඳහා සිත් නිවසේ සිට අපි ඔබේ නිවසට එන්නටයි මේ සූදානම් වන්නේ. මේ පැය 24 පුරාවටම ඔබ දේව වචනය මෙනෙහි කරමින් ගීතිකාවන් සමග යාඥා කරමින් මෙම ලෝකයේ වෙනුවෙන්ම උන්වහන්සේගේ කුරුස පාමුල ඉන්න සංඝයා කොයිතරම් නම් වූ බලවත් වූ අවස්ථාවක්ද. ඒ අවස්ථාවට ඔබට මට සහභාගී වන්නට පුළුවන් වුණා නම් උන්වහන්සේට ස්තුතියි කියන ප්‍රශංසා කරන්න. හැමෝටම මේ අවස්ථාව උදා වෙන්නේ නැහැ. හැමෝටම හිතෙන්නේ නැහැ. ඒක උන්වහන්සේගේ වරප්‍රසාදයක්. උන්වහන්සේ අප තුළ පැන නගින ආශාවක්. ඒ වගේම මේ කුරුස පාමුල සංඝයේ ඉඳගෙන දැන් අපි කල්වාරි යාගයට මේ සහභාගී වන්නට යන්නේ. ස්වාමින් වහන්සේට බාර කරමු. මුළු ලෝකෙම මේ වසංගතයත් සමග සටන් කරන්නට සම්බන්ධ වන සියලුම දෙනා අධ්‍යාත්මිකව බාහිරෙන් සම්බන්ධ වෙන සියලු දෙනාම උන්වහන්සේගේ පාමුලට අපි ගෙනෙමු. අපි ආඥා කරමු ඒ හැම අවශ්‍යතාවයක් වෙනුවෙන්ම ඒ වගේම සම්බන්ධ වෙන හැම පුද්ගලයෙක් වෙනුවෙන්ම අපි මෙසේ කන්නලව් කරමු. අත් දෙක වැඳගෙන භක්තියෙන් සහභාගී වන්න. පියාණන්ගේද පුත්‍රයාණන්ගේද සුදාත්මයාණන් වහන්සේගේද නාමයෙන් ආමෙන්. අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වරප්‍රසාදයත් දෙවි පියාණන්ගේ ප්‍රේමයත් සුදාත්මයන් වහන්සේගේ සහභාගී කමත් ඔබ සියල්ලන් සමග පවතිවා. ඔබ සමගද පවතිවා. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, අද පැය 24ක් පුරාවටම අපි උන්වහන්සේත් සමග මෙසේ කන්නලව් කරමින් සම්බන්ධ වනකොට අනිත් පැත්තෙන් අද සියලු සාන්තුවරයන්ගේ මංගල්‍යය සමරනවා. මේ නොවැම්බර් මාසේ අපි පළවෙනියටම පටන් ගන්න සියලු සාන්තුවරයන්ගේ මංගල්‍යයත් එක්ක ඊට පස්සේ අපි මලවුන්ගේ මංගල්‍යය සමරනවා. මලවුන් කියලා කියන්නේ සාන්තුවරයන් වන්නට බලාගෙන සිටින අය. අපි උත්සාහ කරමු ස්වාමින් වහන්සේ ඉස්සරහා පෙනී සිටමින් අපේ ජීවිතවලට එබිකම් කරන්නට. පැය 24ක් උන්වහන්සේ අපිට දීලා අපි කොතනද හිටියේ? මේ අවස්ථාව අපි ප්‍රයෝජනයට ගත්තද? අපි සජීවීව ක්‍රියාකාරීව සම්බන්ධ වුණාද? අපේ ජීවිතය උන්වහන්සේත් එක්ක බද්ධ කරගත්තද, සම්බන්ධ කරගත්තද? අත්ත මිදිවැලට සම්බන්ධ වන්නාසේ අපිට දැන්නද අපේ කාර්යමය, අපේ කැඳවීම මුළු ලෝකය වෙනුවෙන්ම මට කරන්නට පුළුවන් ලොකුම දේ. එහෙම සම්බන්ධ වුණා නම් උන්වහන්සේට මේ ශුද්ධ යාගය තුළදී අපි ස්තුතියි කියමු. ඒ වගේම අපිට ආරාධනාවක්, කැඳවීමක් තියෙන පොදු කැඳවීමක්. ඒ තමයි සාන්තුවරයෙක් වීම. සාන්තුවරයෙක් වන්නට අපිට පුළුවන් මේ ලෝකෙන් සමුගත්තට පස්සේ නොවෙයි, ජීවත් වන විට. අපි ජීවත් වන ආකාරයේ අපිට ලැබෙන ඵල විපාකයේ අනුව තමයි අපිට සාන්තුවරයෙක් වීමේ මහා ජයග්‍රාහී මොහොතට සහභාගී වන්නට පුළුවන්. ඒ නිසා අපි මෙනෙහි කරමු. ඒ වගේම අපි අපේ බලාපොරොත්තුව තුළ ඉහළින්ම අපි තබා ගනිමු සාන්තුවරයෙක් වීමේ බලාපොරොත්තුව. එය පෙරදැරි කරගෙන අපි මේ ශුද්ධ යාගයට සහභාගී වෙමු. අප අතින් සිදුවුණු වැරදි අඩුපාඩු මෙනෙහි කරන්න, පාපය අතහරින්න. මේ පාපය අතහැරීමත් සමග අප කරන යාඥාව ප්‍රබලයි. ඒ ස්වාමින් වහන්සේ තුළ මහා උසස් වූ යාඥාවක් බවට පත්වේ. එනිසා දුර්වලකම්, අතපසුවීම, සිතින් වචනයෙන් කළ පාපයන් මෙනෙහි කරන්න. හඬ නගා අපි ආඥා කරමු. සියලු බල ඇති දෙවියන් වහන්සේටද
සහෝදරවරුනි ඔබටද මා පව් කළ බව කියමි. සිතින් වචනයෙන් ක්‍රියාවෙන් සහ අදපසු කිරීමෙන් බොහෝ පව් කළෙමි. ඒ මාගේ වරදින්ය, මාගේ වරදින්ය, මාගේ මහත් වරදින්ය. එහින් භාග්‍යවත් නිත්‍ය කන්නාමරියතුමියද සියලු සුරදූතයන් හා ශුද්ධවන්තයන්ද මාගේ සහෝදරවරුනි ඔබද මා උදෙසා අපගේ ස්වාමීන් වන දෙවියන් වහන්සේට යාඥා කරන මෙන් සියලු බලති දෙවියන් වහන්සේ අපට කරුණා කර අපගේ පව් කමා කර සදා ජීවනයට අප පමුණුවන සේක්වා. ආමෙන්. ස්වාමිනී කරුණා කළ මැනව, ස්වාමිනී කරුණා කළ මැනව, ක්‍රිස්තුනී කරුණා කළ මැනව, ක්‍රිස්තුනී කරුණා කළ මැනව, ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. අපි උන්වහන්සේගේ මහිමය උත්සාහයෙන් ප්‍රකාශ කරමු. ස්වර්ගයේ දෙවියන් වහන්සේට මහිමය වේවා. මෙලොවින් වහන්සේගේ දෑරලත් කරන්නට සාමය වේවා. දෙවි ස්වාමිනී ස්වර්ගීය රජාණනි, සියලු බල ඇති දෙවි පියාණනි, අපි ඔබ වහන්සේට ප්‍රශංසා කරමු. ඔබ වහන්සේගේ ගුණ වර්ණනා කරමු. ඔබ වහන්සේට වන්දනා කරමු. ඔබ වහන්සේගේ මහිමය ප්‍රකාශ කරමු. ඔබ වහන්සේගේ මහත් මහිමය නිසා ඔබ වහන්සේට ස්තුති කරමු. ඒක ජනිත පුත්‍රෝ ස්වාමිනී ජේසුස් ක්‍රිස්තුනි, දෙවි ස්වාමිනී, දේවාජ්‍ය බාලකයාණනි, පියාණන්ගේ පුත්‍රයාණනි, ලොවේ පව්හරණ ඔබ වහන්සේ අපට කරුණා කළ මැනව. ලොවේ පව්හරණ ඔබ වහන්සේ අපගේ ඇදුම් පිළිගත මැනව. පියාණන්ගේ දකුණු පසේ වැඩ සිටින ඔබ වහන්සේ අපට කරුණා කළ මැනව. ශුද්ධාත්මයන්න් සමග දෙවි පියාණන්ගේ මහිමයෙහි වැඩවසන්නා වූ ජේසුස් ක්‍රිස්තුනි, එකම ශුද්ධෝතනන් වහන්සේ වහන්සේමය, එකම ස්වාමින් වහන්සේ වහන්සේමය, එකම පරමෝත්තමයන්න් වහන්සේ වහන්සේමය. ආමෙන්. අපි යාඥා කරමු. සියලු බල ඇති දෙවි ස්වාමිනී, ඔබ වහන්සේ අද දින අප පවත්වන මංගලෝත්සවය මගින් ඔබ වහන්සේගේ සියලු ශුද්ධවරයන්ගේ මහිමය සැමරීමට සලසන සේක් වේද. අප නිසා එදින මේ ශුද්ධවර සමූහයේ ආඥා පිහිටෙන් අප පතන වහන්සේගේ දයා කරුණාව අපට දානය කළ මැනව. මේකීද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්. අපි දේ වාක්‍යයට සහභාගී වෙමු. පළමුවෙනි කියවීම එළිදරව් පොතෙන් ගත් පාඨයකි. සියලු ජාතීන්ගෙන්ද ගෝත්‍රවලින්ද ඉමහස් පිරිසක් මම දිටිමි. සියලු ජාතීන්ගෙන්ද ගෝත්‍රවලින්ද ඉමහත් පිරිසක් මම දිටිමි. තවත් දේවදූතයෙකු ජීවමාන දෙවියන් වහන්සේගේ මුද්‍රාව රැගෙන පෙරදිගින් නැගී එනු දිටිමි. ඔහු ගොඩටත් මුහුදටත් අනතුරු කරන්නට බලයලත් දෙවදූතීන් 4 දෙනාට මහ හඬකින් මොරගසා අපේ දෙවියන් වහන්සේගේ සේවකයින්ගේ නළල මත මුද්‍රා සලකුණ තබනතුරු ගොඩටවත් මුහුදටවත් ගස්වලටවත් අනතුරක් නොකරන්නයි කීය. තවද මුද්‍රා සලකුණලත් අයගේ ගණන මට ඇසුනේය. සියලු ඊශ්‍රායල් ගෝත්‍රවලින් මුද්‍රා සලකුණලත් අය 1,44,000 වූහ. ඉන්පසු සියලු ජාතීන්ගෙන්ද ගෝත්‍රවලින්ද ජන සමූහයාගෙන්ද භාෂාවන්ගෙන්ද කිසිවෙකුට ගණන් නොකළ හැකි තරම් ඉමහත් පිරිසක් සුදු සලු පැළඳ තාල පත්‍රාතින්ගෙන සිංහාසනය හා බැටළු පෝතකයන්න් ඉදිරියෙහි සිටිනු මම දිටිමි. ඔවුහු මහහඬින් මොරගසා සිංහාසනයෙහි වැඩ හිඳින අපේ දෙවියන් වහන්සේගෙන්ද බැටළු පෝතකයන්න්ගෙන්ද ගැලවීම පැමිණේ යයි කීය. සියලු දෙවදූතයෝ සිංහාසනයේද කුල දෙටුවන්ද ජීවමාන සත්වයින් 4 දෙනාද සිසාරා සිංහාසනයේ ඉදිරියෙහි වැඳ වැටි දෙවියන් වහන්සේට නමස්කාර කරමින් ආමෙන් ප්‍රශංසාවද මහිමේද ප්‍රඥාවද ස්තුතියද ගෞරවයද බලයද පරාක්‍රමයද අපේ දෙවියන් වහන්සේට සදාටම වේවායි ආමෙන් යයි කීහ. එවිට කුල දෙටුවන්ගෙන් එක් තැනැත්තෙක් මට කතා කොට සුදු සලු පැළඳගත් මොහු කවරුහුද කොතනින් ආවෝදැයි
මගෙන් ඇසීය. මාගේ ස්වාමීනි, ඔබ එය දන්නෙහි යැයි මම ඔහුට කීමි. එවිට ඔහු මා අමතා මොහු මහත් පීඩා මැදින් එන්නාහ. ඔහු තම සලු බැටලු පෝතකෙන්ගේ ලෙයින් සෝදා සුදු කරගත්තෝයයි කීය. දේවවාක්‍ය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. පිළිතුරු ගීය ඔබගේ පිළිතුර දෙවිඳු සරණ සොයන්නෝ මෙවැන්නෝය. දෙවිඳු සරණ සොයන්නෝ මෙවන්නෝය. පොළොව හා එහි ඇති සෑමදේද සකල ලෝවාසියවුද මුහුදු ජලය පිට පොළොව පිහිටුවා සයුර පත්ලෙහි ඒ ස්ථාපිත කළේ එතුමා නොය. ඔබගේ පිළිතුර දෙවිඳු සරණ සොයන්නෝ මෙවන්නෝය. හිමිතුමන්ගේ කන්දට නගින්නට සුදුසු කවුරුද? එතුමන්ගේ සුද්ද වූ දෙව්මැදුරෙහි නවතින්නට හැකි කාටද? ක්‍රියාවෙන් පිරිසුදු සිතින් නිර්මල නිෂ්පල දේට වැදුම් පිදුම් නොකරන බොරුවට නොදිවුරන තැනැත්තාටය. ඔබගේ පිළිතුර දෙවිඳු සරණ සොයන්නෝ මෙවන්නෝය. එවැනි අයට සමිධානෝ ආසිරි දෙති. මිදුම්කාර සමිධානෝ මොක්සුව දෙති. දෙවිදුන් ස්වා යන්නෝද ජාකොබ්ගේ දෙවිදුන් සරණ පතා යන්නෝද එවැනි අය. ඔබගේ පිළිතුර දෙවිඳු සරණ සොයන්නෝ මෙවන්නෝය. දෙවන කියවීම ශුද්ධ වූ ජුවම්තුමා විසින් ලියන ලද පළමු හසුනෙන් කොටසකි. බලන්න, පියාණන් වහන්සේ අපට කෙතරම් ප්‍රේම කර ඇද්ද. අපි දෙවියන් වහන්සේගේ දරුවෝ යයි කියන තරමට උන්වහන්සේ අපට ප්‍රේම කළසේක. ඇත්තෙන්ම අපි උන්වහන්සේගේ දරුවෝමය. ලෝකයා දෙවියන් වහන්සේ නොපිළිගන්නා බැවින් ඔහු අපද නොපිළිගන්නෝය. ප්‍රේමවන්තේනි, අපි දැනටම දෙවියන් වහන්සේගේ දරුවෝය. එහෙත් අනාගතයේදී අපි කොයි ආකාරයේ අයවෙමුද? අපි කොයි ආකාර අයවමුදැයි තවම ප්‍රකාශ වී නැත. කෙසේ වෙතත් උන්වහන්සේ ප්‍රකාශ වන විට අපි උන්වහන්සේට සමාන බව දනිමු. මන්ද උන්වහන්සේ ප්‍රකෘති ස්වභාවයෙන්ම අපි උන්වහන්සේ දකින්නෙමු. උන්වහන්සේ පිළිබඳ මේ බලාපොරොත්තුව ඇති හැම කෙනෙක්ම උන්වහන්සේ පිරිසිදුව සිටින්නාක් මෙන් තමන්ද පිරිසිදු කරගනිති. දේව වාක්‍ය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. සුපුවත් ජයනද. බර උසුලන්නාවුද සියල්ලෙනි මා වෙත එන්න, මම ඔබ සනසන්නෙමි. ස්වාමින් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමගද වන සේක්වා. සුවිශේෂක මතයුතුමන් විසින් ලියලද දේ වාක්‍ය නම් මෙසේය. ස්වාමිනී වහන්සේට මහිමය වේවා. ජේසුස් වහන්සේ ජනකාය දැක කන්දකට නැගුණු සේක. උන්වහන්සේ වැඩහුන් කල ශ්‍රාවකයන් වහන්සේ වෙතාහ. එරුණහන්සේ ඔවුන්ට උගන්වමින් මෙසේ වදාළසේක.
බැගෑ සිතින් දෙව්සරණ පතන්නෝ භාග්‍යවන්තයෝය ස්වර්ග රාජ්‍යය ඔවුන්ගේය. ශෝකවන්නෝ භාග්‍යවන්තයෝය ඔහු සැනසීම ලබන්නෝය. නිහතමානී ගුණ ඇත්තූ භාග්‍යවන්තයෝය ඔහු දේශය උරුම කරගන්නෝය. යුක්තියට සාපිපාස ඇත්වූ භාග්‍යවන්තයෝය ඔහු තෘප්තිමත් වන්නෝය. දයාවන්තයෝ භාග්‍යවන්තයෝය ඔහු දයාව ලබන්නෝය. නිර්මල සිත ඇත්තෝ භාග්‍යවන්තයෝය ඔහු දෙවියන් වහන්සේ දකින්නෝය. සාමය ඇති කරන්නෝ භාග්‍යවන්තයෝය ඔහු දෙවියන් වහන්සේගේ පුත්‍රයෝයයි කියනු ලබන්නේය. යුක්ති උදේසා පීඩා විඳින්නෝ භාග්‍යවන්තයෝය ස්වර්ග රාජ්‍ය ඔවුන්ගේය. මිනිසුන් මානිසා ඔබට නින්දා පීඩා කොට නානාවිධ අයුතු චෝදනා නගන කල ඔබ භාග්‍යවන්තයෝය ප්‍රීති ප්‍රමෝද වන්න මන්ද ස්වර්ගෙහි ඔබේ ඵල විපාකයේ මහත්ය. ඔබට පෙර සිටි දිවැසිවරයන්ටත් ඔහු එලෙසම පීඩා කළහ. සුවිශේෂක වාක්‍ය නම් මෙසේය. ක්‍රිස්තුනි වහන්සේට ප්‍රශංසා වේවා. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, මං ඔබට පළමුව ස්තුති කරන්නට කැමති. මන්ද ඔබ තුළ තිබෙන මේ විශ්වාසය භක්තිය දවසක් පැය 24ක් පුරාවටම ඔබ මේ කරන්නා වූ යාඥාව කොයි තරම් නම් ප්‍රබල වෙයිද? ඒක ප්‍රතිඵල අපි බොහොම ඉක්මනට අත්දකීවි. ප්‍රියතර සහෝදර සහෝදරියනි, අද ඒ වගේම හොඳ දවසක්. මේ සියලු සාන්තුරයන්ගේ මංගල්‍ය දවසේ අපේ පොදු කැඳවීම මෙනෙහි කරන්න. එතකොට මේ පොදු කැඳවීමට මේ කරන යාඥාව, අපේ සම්බන්ධවීම, අපේ ජීවිත රට හැම දෙම සම්බන්ධ වෙයි. අද සියලු සාන්තුරයන්ගේ මංගල්‍ය දවසේ දී මට පළවෙනියටම මතක් වුණේ එක්තරා පියතුමෙක්, අපේ ගුරුවරයෙක්. අපි ඉගෙන ගන්න කාලේ පන්තියට ඇවිල්ලා ඇහුවා ප්‍රශ්නයක්, ආගම පන්ති. කවුද සාන්තුරු වෙන්නට කැමති? අපි කීප දෙනෙක් අත ඉස්සුවා. කීප දෙනෙක් අත බාගට උත්සගෙන හිටියා. සමහර අය hina වුණා. සමහර අය බයේ වගේ හිටියා. ප්‍රියදර සහෝදර සහෝදරින්, මමත් ඔබෙන් ඇහුවොත් ඔය ප්‍රශ්නෙම ඔබත් ඔය ගොඩේ තමයි ඉන්නේ. ඇයි සාන්තුවරයෙක් වෙන්නට ආසයි, බයයි. ආසයි බයයි. මොකද සාන්තුවරයෙක් කිව්වම අපේ ඔළුවට එකපාරට එන්නේ සුද්දෝ සෙබස්තියන් මොනිතුමා, සුද්දෝ පේදුරු මොනිතුමා, සුද්දෝ පාවුල මොනිතුමා, සුද්දෝ ජූඩ් අපෝස්තුලතුමා. මෙන්න මේ වගේ තමයි අපිට එන්නේ ඔළුවට. එතකොට අපි ඔවුන්ගේ ජීවිත දිහා හැරලා බලනකොට පුදුමාකාර කටුක වේදනාවන් ඔස්සේ මේ ජේසුගේ ඉගැන්වීම අරගෙන ගිහිලා ජේසුට සාක්ෂි දරලා ඊට පස්සේ උන්වහන්සේ වෙනුවෙන් Tamanගේ ජීවිතය පූජා කරපුවා. ඉතින් අපි කල්පනා කරලා බලනවා, දෙයියනේ මට පුළුවන් ද එහෙම කරන්න. ඒ වගේම සාන්තුවරයෙක් කියලා කිව්වම අපේ ඔළුවේ රැඳෙනවා පාපයෙන් නිදොස්. අපි කල්පනා කරලා බලනවා, කොහොමද පාපයෙන් නිදොස් වෙන්නේ? කොච්චරනම් මං උත්සාහ කරලා තියනවද? ප්‍රියදර සහෝදර සහෝදරනි, ඒ වගේම අනිත් පැත්තට හිතෙනවා, අද ලෝකේ ජනගහණය ගත්තම අපිට හිතා ගන්නට බෑ. හැබැයි සාන්තුවරු ටික ගත්තම බොහොම සුළු ප්‍රමාණයක්. අපිට පුළුවන් ද ඔය ගොඩට අයිති වෙන්නට? මේ හැම දෙයකටම බොහොම අපූර්ව උත්තර ටිකක් අද කියවීම් වල අපිට දැක ගන්නට පුළුවන්. පළවෙනි කියවීම, ප්‍රියදර සහෝදර සහෝදරිනි, අපි හැමෝම මේ කියවීම අධ්‍යයනය කරලා තියෙන්නට ඕන. ඒ කියවීම අපි හැමෝටම බොහොම හොඳ මඟ පෙන්වීමක් කරනවා. දැන් බලන්න, පළවෙනි කියවීම එළිදරව්වෙන් ලස්සන එළිදරව්වක් කරන්නේ. තවත් දේවදූතයෙකු ජීවමාන දෙවියන් වහන්සේගේ මුද්‍රාව රැගෙන පෙරදිගින් නැගී එනු දිටු. දැන් මොනවාද අරගෙන එන්නේ? මුද්‍රාව. මොකටද අරගෙන එන්නේ? මුද්‍රාව තබන්නට. කාටද මුද්‍රාව තබන්නට යන්නේ? එතකොට කියනවා මෙහෙම,
මුද්‍රාව තබන අයව සඳහන් කරනකොට බොහොම අපූර්වට සඳහන් කරනවා එක්තරා නොම්බරයක් එක්ක. ප්‍රියාදර සහෝදර සහෝදරියනි මේ නොම්බරය දැන ගැනීම හරිම වැදගත්. හේතුව තමයි මේ නොම්බරය අරගෙන අද විකෘති ගැන්වීමක් කරන නිසා. තවද මුද්‍රා සලකුණු ලත් අයගේ ගණන මට ඇසුනේ. දැන් මේ මුද්‍රාව කීප දෙනෙක්ද කියලා තියලා තියෙන්නේ. බලමු. සියලු ඊශ්‍රායල් ගෝත්‍රවලින් මුද්‍රා සලකුණු ලත් අය 1,44,000ක් වූහ. 1,44,000යි. ඒ කියන්නේ මේ දැන් මූලධර්මවාදීන් අරගෙන ඇවිල්ලා අපිට කියනවා මේ බයිබල් පාඨය අරගෙන ඇවිල්ලා කියනවා 1,44,000කට විතරයි ගැලවෙන්නට පුළුවන්. එයින්ද වුන් කියනවා අපේ සංඝයට එන්න අපේ සභාවට එන්න අපිට ඔබව ගලවලා දෙන්නට පුළුවන්. ප්‍රියදර සහෝදර සහෝදරයනි හැබැයි 1,44,000 හැදෙන්නේ කොහොමද? 12 වැඩි 1000 මම ආයේ කියනවා. කොහොමද හැදෙන්නේ? 12 වැඩි 1000. දැන් පළවෙනි 12 කොහෙද තියෙන්නේ? ඒත් පළවෙනි 12 මේ හැමතිස්සෙම මතකද එලිදරව් පොතේ විශේෂයෙන් සහ සුද්ධ බයිබලයේ පුරාම සංකේත තියෙන්නේ. මේ ඉලක්කම් පවා සංකේත. අතු හරියටම 12යි කියන්නේ නෙමෙයි ගන්නෙ. හැබැයි 12 ගන්න හේතුවක් තියෙනවා. 12 කියලා කියන්නේ පළවෙනි 12 පුරාණ ගිවිසුමේ ඊශ්‍රායල් සංඝයේ හිටිය ගෝත්‍ර 12. එතකොට මේ ගෝත්‍ර 12 තමයි නියෝජනය කරන්නේ. එතකොට මුළු පුරාණ ගිවිසුමම නියෝජනය කරන. පුරාණ ගිවිසුම අතහැරලා අපිට සාන්තුරෙක් වෙන්නට බෑ. ඒ පදනම් වෙච්ච විශ්වාසය ආපු ගමන තමයි මේ අපි අරගෙන යන්නේ. ඊට පස්සේ ඊළඟ 12 මොනවාද? ඒ තමයි නව ගිවිසුම. නව ගිවිසුමේ සඳහන් වන අපෝස්තලවරුන් 12. අපිත් ඉන්නේ මේ නව ගිවිසුම ඇතුලේ තාම. එතකොට මේ මුළු විශ්වයම වෙන විදිහකට කියනවා. හැබැයි ඊට පස්සේ කියනවා 12 වැඩි 1000. තොර ජුදා සම්ප්‍රදාය අනුව 1000 කියලා කියන්නේ අසංඛ්‍යාත සංඛ්‍යාවක්. ඒ කියන්නේ ගණන් කළ නොහැකි සංඛ්‍යාවක්. හැබැයි ඒක දැන් එහෙමයි කියලා කියන්නට අපිට පුළුවන්ද? ඒ කියන්නේ ඒ තරම් ප්‍රමාණයක් උන්වහන්සේ මෙතනදී අපිට පෙන්වන්නට උත්සාහ කරන. ඒක බොහොම ඍජුවත් කියනවා. ඊට පස්සේ මෙහෙම කියනවා. ඉන්පසු සියලු ජාතීන්ගෙන්ද ගෝත්‍ර වලින්ද ජන සමූහයාගෙන්ද භාෂාවන්ගෙන්ද කිසිවෙකුට ගණන් නොකළ හැකි තරම් ඉමහත් පිරිසක් සුදු සලු පැළඳ තාලපත්‍ර අතින්ගෙන සිංහාසනය හා බැටළු පෝතකයන්න් ඉදිරියේ සිටිනු මම දිටිමි. ඒ කියන්නේ ඕන තරම් ප්‍රමාණයක් හිතා ගන්නට බැරි ප්‍රමාණයක් ස්වර්ගයට ඇතුල් වන්නට පුළුවන්, සාන්තුවරයෙක් වන්නට පුළුවන්. අපිට ඒතර ප්‍රශ්න කොටකට උත්තර තියෙනවා. ඒ කියන්නේ මේ අපිව සෝදා පවිත්‍ර කරන්න බැටළු පෝතකයන්න්ගේ රුධිරයෙන් එක. දෙවෙනි කාරණාව තමයි ප්‍රියදර සහෝදර සහෝදරිනි අපිට ඕනම කෙනෙක්ට ස්වර්ගයට ඇතුල් වෙන්නට පුළුවන් සාන්තුවරයෙක් වීමේ හැකියාව තියෙනවා. එහෙමනම් පළවෙනිම කතන්දරේ ඔබට මට සාන්තුවරයෙක් වෙන්නට පුළුවන්ද? ඕ පුළුවන්. ඇයි ඒ? පළවෙනියට ඔබට මට විශේෂයෙන් පුළුවන්. ඔබයි මගේ බෞතිස්මය සමග ඔබ මම දේව දරුවෙක් බවට පත් වෙනවා. උරුමයක් තියෙනවා සාන්තුවරයෙක් වෙන්න. අපිට කැඳවීමක් තිබෙනවා සාන්තුවරයෙක් වන්නට. ප්‍රියදර සහෝදර සහෝදරීනි සාන්තුවරයෙක් වෙන එක ඒ තරම් අපහසු නැහැ. ඒ වගේම තමයි සාන්තුවරයෙක් වෙන්නට අපි අපේ ජීවිතයේ පරදුවට තැබීම පමණක් කරලා හරියන්නේ නැහැ. අපි බලමු සාන්තුවරයෙක් වන එක කොයිතරම් ප්‍රායෝගිකද කියලා. ඔබ දන්නවා අපි දැන් ගත්තොත් සුද්ධ සුවිශේෂය. මේ සුද්ධ සුවිශේෂයේ බොහොම අපූර්වට කාරණා 8ක් උන්වහන්සේ ඉදිරිපත් කරලා තිබෙනවා. මේක හඳුන්වනවා කතෝලික අනන්‍යතාවය හැටියට, මාර්ගය හැටියට. සාන්තුවරයෙක් වන්නට, කතෝලිකයෙක් වන්නට අපි අනුගමනය කළ යුතු ප්‍රධාන කාරණාවන් ටික. උන්වහන්සේ කියන පළවෙනියටම බැගෑසිතින් දෙව්සරණ පතන්නෝ භාග්‍යවන්තයෝය ස්වර්ග රාජ්‍ය උන්ගේ. දැන් ස්වර්ග රාජ්‍ය අයිති වෙන්න අපි මොනවද කරන්නට ඕන? බැගෑසිතින් දෙව්සරණ පතන්නට අවශ්‍යයි. ප්‍රියදර සහෝදර සහෝදරයන් දැන් බැගෑසිතින් දෙව්සරණ පතනවා කියලා කියන්නේ මොකද්ද? අපි දෙවියන් වහන්සේ මත යැපෙනවා කියන එක. දැන් අපිට මේ කොරෝනා වෛරසය ගත්තම ඇත්තටම අපි බැලුවා හැමදේම කරා.
දැන් එහෙන් න්‍යෂ්ටික බෝම්බයක් හදනකොට ඒට එරෙහිව ඊට වඩා ඇඩ්වාන්ස් න්‍යෂ්ටික බෝම්බයක් අනිත් පැත්තෙන් අද ලෝකේ හදන්නට පුළුවන් මට්ටමේ ඉන්නවා. මෙහෙම කම්පියුටරේ හොයාගන්නකොට කම්පියුටරත් එක්ක සම්බන්ධ තව දියුණු තාක්ෂණي හොයාගන්න ඊට වඩා දියුණු තාක්ෂණය හෙට දවසේ ආයෙ හොයාගන්නවා. ඒ තරමටම මේ තාක්ෂණ විද්‍යාව ඉන්නේ පැත්තේනේ අපි ඉන්නේ. 21 වෙනි සතවර්ෂය ගැන කතා කරනකොට ප්‍රියාදර සහෝදරයන් හරිම ආඩම්බරෙන් මනුෂ්‍යයාගේ ටැලන්ටුවත් එක්ක කතා කරන්නේ ඥානයත් එක්ක කතා කරන්නේ. හැබැයි අපි අද අපිට අවබෝධ වෙච්ච කාරණාත් අපිට බෙහෙතක් හොයාගන්නට බෑ. අපිට තාම බෙහෙතක් හොයාගන්නට බෑ. පුළුවන් හොයාගන්න. අපි හොයාගන්නේ. අපිට ඒ සඳහා කොහේ හරි තැනක ස්වාමින් වහන්සේ එලියක් පෙන්නනවා. ඒක නිශ්චිතයි. ඒකයි අපි මේ විශ්වාසයෙන් යාඥා කරන්නේ. හැබැයි අපි උන්වහන්සේගේ ඉස්සරහා ඉඳගෙන බැගෑසිතින් දෙව් සරණ පතනවා. ඒතර මේ දෙව් සරණ පතන හැමෝටම ස්වර්ග රාජ්‍යයට යන්න පුළුවන්ද? පුළුවන්. බැගෑසිතින් දෙව් සරණ පැතීම ප්‍රධාන මාර්ගයක්. උන්වහන්සේ මත යැපීම ප්‍රධාන මාර්ගයක් සාන්තුවරයෙක් වීමට. දැන් ගන්න සුදු තෙරේසා කල්කටාවේ තෙරේසා මවතුමිය. ඇය ගාවට ඇවිල්ලා එක්තරා පුද්ගලයෙක් අහනවලු ඔබට කවුද මේ හැමෝම බලා කියා ගන්න කණ්ඩ බොණ්ඩ දෙන්නේ මේ හැමෝටම කණ්ඩ බොණ්ඩ දෙන්න උගන් ස්පොන්සර් කරන්නේ කවුද? ඔබට කවුද උදව් වෙන්නේ? තෙරේසා මවතුමිය අතින් අල්ලගෙන ඒ මනුස්සයාවත් එක්කගෙන අරගෙන යනවලු සප්‍රසාද වහන්සේ ඉස්සරහට. ගිහලා කිව්වලු මේ ඉන්නේ මගේ ස්පොන්සර්. මේ තමයි මට උදව් වෙන කෙනා. මගේ ඩෝන. එතුමිය කියනවලු මම දවස ආරම්භ කරන්න උන්වහන්සේත් එක්ක. මං ඇවිල්ලා උන්වහන්සේට කියන අද මේක නෑ අරක නෑ. අද මගේ තත්ත්වය මේකයි. හැබැයි මම ඇවිල්ලා උන්වහන්සේ ඉස්සරහා බැගෑපත් වෙනකොට මගේ සරණිය වහන්සේ කියලා කියනකොට කොහෙන් හරි උන්වහන්සේ වනවා. මේ තමයි ඇය සාන්තුවරයෙක් වන්නට බලපාපු ප්‍රධාන කාරණාව. ප්‍රියදර සහෝදරයනි අපි ගමු අපි එම පෞල් ජීවිතයට සාමාන්‍ය මිනිසෙක්ව ගමු. මොනිකා තුමිය. ඇය අම්මා කෙනෙක්. මොනිකා තුමියට ඉන්නවා මිත්‍යා දෘෂ්ටික අදහස් තියෙන ස්වාමි පුරුෂයෙක්. පැට්‍රීෂියස් තමයි ඔහුගේ නම. අගොස්තුනි තමයි පුතාගේ නම. ප්‍රියදර සහෝදරයන් ලේසි පාසු නෑ පැට්‍රීෂියස් ඒ වගේම ලෞකික ජීවිතයක් ගත කරන්නේ පුතත් එහෙමයි. අනේ මොනිකා තුමියගේ එකම බලාපොරොත්තුව මේ දෙදෙනාම හොඳ මාර්ගයට ගෙනල්ලා විශ්වාසයේ දරුවෝ බවට පත් කරන එක. ලේසි නෑ. ඇය ආඥා කරනවා ඇය ඔවුන්ගේ පස්සෙන් ඉන්නවා. ඇය කන්න ලව් කරනවා ස්වාමින් වහන්සේ ඉස්සරහා ලොකු බලාපොරොත්තු තියාගෙන මේකයි බැගෑසිතින් දෙව් සරණ පතනවා කියලා කියන්නේ. ඇය කොයිතරම් බැගෑසිතින් දෙව් සරණ පැතුවද කියනවනම් ඒ ආඥාවල් එක්ක දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධ වුණාද කියනවනම් ප්‍රියදර සහෝදරියනි මොකද සිද්ධ වෙන්නේ මේ පැට්‍රීෂියස් අවසානයේදී ඔන්න දෙවියන් වහන්සේව වැළඳ ගන්නවා. ඒ වගේම අගොස්තුණු කියලා කියන ප්‍රබල සාන්තුවරයෙක් සභාව තුල ඉන්න. ඔව් ප්‍රබල සාන්තුවරයෙක් වෙන්නට ප්‍රධානම කාරණාව තමන්ගේ අම්මා කරපු එකම දේ තමයි දෙවියන් වහන්සේ ඉස්සරහා උන්වහන්සේව විශ්වාස කරමින් ලෝකයා විශ්වාස නොකරපු දේ දෙවියන් වහන්සේට බාර දුන්න එක. දැන් ඔබට මට පුළුවන් ද සාන්තුවරයෙක් වෙන්න? ඔව් පුළුවන්. ඔබේ ගෙදර ඉන්නොද හිතුවක්කාර පුතෙක්? මුරණ්ඩ පුතෙක්? කියන දේ අහන්න නැති. ඒ වගේම පල්ලියට ගෙනියන්නට බැරි පුතෙක් හෝ ස්වාමි පුරුෂයෙක් හෝ බිරිඳක්. ඒ වගේම දෙවියන් කෙරේ විශ්වාසයක් නැති ගෙදර පැදුර දාගත්තම බැනුම් අහන දැන් මේ පැය 24ම රේඩියෝක දාගෙන ඉන්නකොට ඔබට එක එක අවලාද කියපු ගෙදර සමාජිකයෝ ටිකක් ඔබට ඉන්නවද? ඕක වහලා මෙහි ඇවිල්ලා නිදාගන්න කියපු අය ඉන්නවද? ප්‍රියදර සහෝදරියනි එහෙනම් ඔබට සාන්තුවරයෙක් වන්නට මාර්ගයක් තිබෙනවා. අවස්ථාව උන්වහන්සේ උදා කරලා ඒ කරදරයක් නොවේ. බැගෑසිතින් දෙව් සරණ පතන්න උන්වහන්සේ පොරොන්දු වෙන්නේ බැගෑසිතින් දෙව් සරණ පතපුවා මොකද්ද? ස්වර්ග රාජ්‍ය කියන එක අමතක නොකරන්න. ශෝක වන්නෝ භාග්‍යවන්තයෝය ඔහු සැනසීම ලබන්නෝය. ප්‍රියදර සහෝදරියනි
මට මතක් වෙනවා මේ ශෝකවීම ගැන කියනකොට බර්නදෙත්තුමියව. බර්නදෙත් කියන කවුද කියලා ඔබ දන්නවනේ. ලූර්දුවේ දර්ශනය වුණේ බර්නදෙත්තුමියට තමයි. දේවමාතාව දර්ශනය වෙනවා. බර්නදෙත්ට දර්ශනය වෙලා බර්නදෙත්ගේ ඇඟිලි වලින් තමයි ඉස්සල්ලාම අර දියවුල්පත හාරන්නේ. ඔබ දන්නවා මේ ලූර්දුවේ වන ප්‍රාතිහාර්ය. මට හිටියා යාළුවෙක් අවුරුදු 10ක් දරුවෝ හිටියේ නෑ මේ යාළුවට. ඔහුගේ බිරිඳත් එක්ක මම ගියා ලූර්දු. ඇවිල්ලා මාස 2මාරයි දුවලා ඇවිල්ලා කියනවා අපිට දරුවෙක් ලැබෙන්න යනවා. ඒ දරුවාගේ නම බර්නදෙත්. ප්‍රාතිහාර්යයන් අපිට හිතා ගන්න බෑ එතන සිද්ධ වෙන. අපි දකිනවා එතනට ගියාම ලූර්දුවේ තුල කොයිතරම්නම් ප්‍රාතිහාර්ය තිබෙනවද? කිහිලි කරු එල්ලලා, රෝද පුටු එල්ලලා. ප්‍රියදර සහෝදර සහෝදරියනි, එතකොට බර්නදෙත් හැබැයි හැමතිස්සම අසනීපෙන් හිටපු දැරියක්. බර්නදෙත්තුමිය හිටියේ ලූර්දුවේ නොවේ. ඇයි හිටියේ කන්‍යාරාමේ. ඇයි එන්න අසනීප තත්වයෙන් උග්‍ර වෙනවා. එතකොට කන්‍යා සොහොයුරියෝ ඇයව බලාගත්තු අය කියනවා ඔබ යන්න ලූර්දුවට. ගිහිල්ලා අර ජල දහරාවෙන් ස්නානය කරන්න. ඔබ සුවපත් වෙයි. එතකොට ඇය කියපු දේ තමයි මම සුවපත් වෙනවා, ඒක ස්ථිරයි. හැබැයි මගේ මේ වේදනාව, මගේ මේ අමාරුකම, මගේ මේ දුක්ඛම් කටළු මම අරගෙන උන්වහන්සේට ඔප්පු කරනවා ලූර්දුවට එන කොහේ හෝ ඉඳගෙන එන යම් කිසි අසනීපයකින් පෙළෙන කෙනෙක්ව සුවපත් කරන්න කිය. ශෝකවන්නෝ භාග්‍යවන්තයෝය, සැනසීම ලබන්නෝය. අපි හිතන්නේ මේ ප්‍රීතිය සතුට තුළ තමයි භාග්‍ය තියෙන්නේ කියලා. එහෙමනම් ප්‍රියදර සහෝදර සහෝදරි මෙහෙම හිතන්න ඔබ හිතන්න ඔබ දුප්පත්, ඔබ කර කියා ගන්නට බැරුව අසනීපව ඉන්න. දැන් මේ දිව්‍ය පූජාවත් ඔබ අහන්නේ ලෙඩ ඇඳේ ඉඳගෙන නම්. නිදන්ගත රෝගයන් වලින් පිරලා හැමදාම බේත් කරනවා ඒත් කවදාවත් සුවයක් ඔබට නැත්තත්. ඔබ එක්තැන් වෙලා නම් ඉන්නේ ඔබගේ ශෝකය උන්වහන්සේට ඔප්පු කරන්න. උන්වහන්සේ කියනවා ඔබට සැනසීම තියෙනවා කොහෙදද? ඔබ සුදු ඇඳුම පැළඳගත්තම, සුදු ඇඳුමෙන් සැරසී ඉන්නකොට ස්වර්ගයේ. ඊට පස්සේ උන්වහන්සේ තාටියක් ඉස්සරහට ගිහලා කියනවා නිහතමානී ගුණ ඇත්තෝ, නිර්මල සිත ඇත්තෝ. ප්‍රියදර සහෝදර සහෝදරීනි, මේ සුද්ධ බයිබල් පාඨය මාස ගණන් අපිට මෙනෙහි කරන්න පුළුවන්. නිර්මල සිත ඇත්තෝ, නිහතමානී ගුණ ඇත්තෝ. නිහතමානී ගුණ ඇත්තෝ කියනකොට මට මතක් වෙන්නේ මාටින් ද පෝරස්තුමාව. මාටින් ද පෝරස්තුමා කියලා කියන්නේ මේ කළු ජාතිකයෙක්. තාත්තා සුදු ජාතිකයෙක්, අම්මා කළු ජාතිකයෙක්. අනේ මේ පුතා කළු වුණා කියලා අම්මත් කළුයි කියලා සුදු දරුවෙක් ලැබුණ නැහැ කියලා මෙන්න තාත් දාලා යනවා. මාටින් ද පෝරස්ව හැමතිස්සෙම කොන් කරනු ලැබුවා. ඒ වගේම ගණන් ලැබුවා. හැබැයි මාටින් ද පෝරස් කියලා කියන්නේ මහා නිහතමානී මිනිසෙක්. අනිත් අය තමන්ව කොන් කරනකොට උදව්වක් අවශ්‍ය වුණාම මාටින් ද පෝරස් දුවලා ගිහලා උදව් කරන්න පටන් ගන්නවා. තමන්ට කරන්න පුළුවන් හැමදේම උපරිමයෙන්ම කරන්න පටන් ගන්නවා මාටින් ද පෝරස්. හිටියේ පය පොළවේ ගහගෙන. දෙවියන් වහන්සේ මත හැමතිස්සෙම බැහැපත්කමින් තුවයි මාටින් ද පෝරස් හිටියේ. අවසානයේදී ඔබ දන්නවද? ඔහු කොයිතරම් නිහතමානීව අනිත් අයගේ හිත් දිනාගත්තද කියනවනම්, සාන්තුවර ජීවිතයක් ගත කරාද කියනවනම්, මාටින් ද පෝරස්ව බලන්නේ නැතුව දවස අවසන් කරන්න හැල්ලු හිටපු ප්‍රදේශවාසීන්. අවසානයේ මාටින් ද පෝරස් නැති වුණාම සුදු ජාතිකයෝ 4 දෙනෙක් තමයිලු මාටින් ද පෝරස්ගේ දේහය අරගෙන යන්නේ බලෙන්. ඇයි ඒ තරමට ඔහුට ලැබියාවක් තිබුණා. ලැබියාවට හේතුව නිහතමානිකම නිසා තමයි ඔහු සාන්තුවරයෙක් බවට පත්වන්නේ. නිර්මල සිත ඇත්තු භාග්‍යවන්තයෝය. ප්‍රියදර සහෝදර සහෝදරියනි, ඔබට මතකද මරිය ගොරට්ටි කියන දැරිය? ඇය බොහොම ලස්සන දැරියක්. වැඩිවියට පත් වෙලා ඉන්නකොට ඇයගේ ගෙවල් අසලම බොහොම හිතවත්ව ඉන්නව ඇලෙක්සැන්ඩර් ඇයට ලොල් වෙනවා. නමුත් ඇය ජේසුව විවාහ කරගෙන ඉන්නේ කියලා පොන පුනා කියනවා.
ඇලෙක්සැන්ඩර්ගේ ආසාව පිනව ගන්නට ඉඩ දෙන්නේ නැහැ. අවසානයේදී මොකද කරන්නේ? පිහියක් අරගෙන 14 පොලකට ඇනලා මරිගොරට්ටිව මරනවා. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, එහෙම ඇයට ඇනලා ඔහු පැනලා යනවා. රෝහලට අරගෙන ගියාම ඇය කියපු දේ දන්නවද? ඇය කියන්නේ ඇයගේ නිර්මල සිතක් ඇයට තිබුණේ. ඇය කියන්නේ ඔහුට සමාව දෙන්න, ඔහුට සමාව දෙන්න, ඔහුට සමාව දෙන්න කියන වචන කියයි ඇය නැති වෙන්නේ. ඇලෙක්සැන්ඩර්ව අසු වෙනවා, ඔහුව හිරේට දානවා. අවසානයේදී ඇලෙක්සැන්ඩර් අවුරුදු ගානකට පස්සේ මේ මරිය ගොරට්ටි තුමියගේ අම්මව බලන්නට එනවා. ඇවිල්ලා ඇයගෙන් සමාව ඉල්ලනවා වැඳ වැටිලා. තමන්ගේ දුව කරපු ඒ නිර්මල ක්‍රියාව නිසා ඇය මේ මනුස්සයට සමාව දෙනවා. ඔහු අවසානයේදී ලොකු ගිහි සේවාවක් කරමින් තමයි ඔහුගේ ජීවිතය ගෙවන්නේ. ප්‍රියාදර සහෝදර සහෝදරියනි, ඔබ මතක තියාගන්න. ඔබට මට අසාධාරණකම් කරපු තැන් නැති. ඔබෙන් මගින් පලිගන්නට බලාගෙන ඉන්න, අපිට පලිගන්න ආසාවක් තියෙන, රිද්දන්නට ඕමන, එකට එක කරන්නට ඕන වෛරයෙන් ඉන්න අපිට අවස්ථාවක් නැති. එහෙමනම් උන්වහන්සේ කියන්නේ මේ පාපය අයින් කරන්න, මේ හැඟීම අයින් කරන්න. එතකොට ඔබට ඒක සාන්තුවරයෙක් වීමට අවස්ථාවක්. සාන්තුවරයෙක් වීමට බලන්න, අද අපි ඉඳගෙන මුළු ලෝකයේ වෙනුවෙන්ම යාඥා කරනවා. ඔය යාඥා කරනකොට ඔය වෛර කරන කෙනා අහුවෙන්නේ නැද්ද? ඔය සමාව දෙන්න බැරි කෙනා එතකොට අහුවෙන්නේ නැද්ද? එයාලා වයින් කරලාද යාඥා කරන්නේ? නැහැ, අහුවෙනවා. හැමෝම එක කොටට අසු වෙනවා. ඒවා බාධා. ඒ අය ඔබට බාධාවක් නොවන්නට ඕන, මතක තියාගන්නට. ඒකයි ඔබට සාන්තවර ජීවිතයක් ගත කරන්න තිබෙන අවස්ථාව. හොඳයි ප්‍රියදර සහෝදර සහෝදරයනි. කාලෝ ඇකියුටිස් අද කාලේ සාන්තවරයා කියලා කියනවා. මං හිතන්නේ කාලෝ ඇකියුටිස් කියන මේ මුනිතුමාගේ වර්තමාන මුනිතුමාගේ දිහා බලනකොට අපි අලුත් පරම්පරාවට අලුත් හැඟීමක් එනවා. මටත් සාන්තුවරයෙක් වෙන්නට පුළුවන්. ඩෙනිමක් ඇන්ද කියලා සාන්තුවරයෙක් වෙන්න බාධාවක් වෙන්නේ නැහැ. ෆෝන් එකක් පාවිච්චි කරා කියලා, කම්පියුටරයක් පාවිච්චි කරා කියලා, ගේම් එකක් ගැහුවා කියලා, ඉන්ටර්නෙට් පාවිච්චි කරා කියලා සාන්තුවරයෙක් වෙන්න බාධාවක් නෙවෙයි, සාන්තුවරයෙක් වෙන්න මාර්ගය කියන එක කාලෝ මුනිතුමාද පෙන්නලා තියෙනවා. ප්‍රියදර සහෝදර සහෝදර හැමදේම පාවිච්චි කරන්න දෙවියන් වහන්සේ වෙනුවෙන් උන්වහන්සේව ලෝකයට හඳුන්වලා දෙන්න, ලෝකයට අරගෙන යන්න. අන්න එතකොට අපි දකීවි කොයිතරම්නම් අපිට පුළුවන්ද උන්වහන්සේත් එක්ක මේ ගමන යන්නට, සාන්තුවරයෙක් බවට පත්වන්නට කියලා. ප්‍රියදර සහෝදර සහෝදරිනි, කාලෝ මුනිතුමා, කාලෝ ඇකියුටිස් ඔහු විශේෂ දරුවන්ව කොන් කරනකොට ඔහු හැමතිස්ස මේ දරුවන් වෙනුවෙන් පෙනී සිටියා. මේ පොඩි දේවල්, සරල දේවල් ඔහු කළේ. හැබැයි ඔහු කොහේ හෝ යනකොට දිව්‍ය පූජාවට යන්නට පුළුවන්ද කියන මානසිකත්වයේ හිටියේ. හැමදාම සප්‍රසාද වහන්සේ ලැබීමේ උවමනාව, පුංචි දේවල් අපේ ජීවිතයට එක්කාසු කරගන්නකොට අපිට සරල මාර්ගය ඔස්සේ, හැබැයි ප්‍රබල විශ්වාසය සහ පාපයෙන් එතර වීම තුළ සාන්තුවරයෙක් වන්නට පුළුවන්. ඔබ මම මේ පැය 24 පුරාවට සම්බන්ධ වෙමින් කරන්නේ සාන්තුවර කැඳවීමට පිළිතුරු දෙන එක කියන එකත් මතක තබාගෙන අපි මේ ජීවිතයේ යථාර්ථවාදීව සිතමු, සාන්තුවරයෙක් වීමේ ආසාව. පිතාගෙත් පුත්‍රයාගෙත් ස්ප්‍රීන්තෝ සාන්තුගෙත් නාමෙන්. අපි සියලු දෙනාම එකතු වෙමින් අපගේ විශ්වාසය උච්චාරණය කරමු. එකම දෙවියන් වහන්සේ කෙරෙහි මම විශ්වාස කරමි. ආසා පොළවද පෙර නොපෙනෙන සියල්ලද මාවදාළ සියලු බලති පියාණන් කෙරෙහි විශ්වාස කරමි. දෙවියන් වහන්සේගේ එක ජනිත පුත්‍රයාණන්ද එකම ස්වාමින්ද වන ජේසුස් ක්‍රිස්තුන් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. ඔවුන් වහන්සේ සෑම කාලකටම පෙර පියාණන්ගෙන් ජනිත වූසේක. ඔවුන් වහන්සේ දෙවියන්ගෙන් දෙවියෝද, ආලෝකයෙන් ආලෝකයේද, සැබෑ දෙවියන්ගෙන් සැබෑ දෙවියෝද වනසේක. ජනතෝ නමුත් මවුන් නොලැබ පියන් වහන්සේ සමග එකම බවත්ව ඇතිව ඔවුන් වහන්සේ වැඩ සිටින සේක.
ඔවුන් වහන්සේ හේතු කොටගෙන සියල්ල මවුනු ලැබුවේය. මිනිස් අප උදෙසාද අප ගැලවීම උදෙසාද ඔවුන් වහන්සේ ස්වර්ගයෙන් බැස වදාළසේක. ශුද්ධාත්මයන් වහන්සේගේ අනුභවයෙන් කනි මරියාවන්ගෙන් මිනිස් බවගෙන ඔවුන් වහන්සේ මනුෂ්‍යයා වූසේක. තවද ඔවුන් වහන්සේ අප උදෙසා පොන්සියෝ පිලාත් යටතේ කුරුසයන ගැසුණු ලැබ මරණයේ වේදනාවිද උකුත් වී තැන්පත් කරනු ලැබූසේක. ශුද්ධ ලේවිලි පරිදි ඔවුන් වහන්සේ තුන්වෙනිදා උත්ථාන වූසේක. ඔවුන් වහන්සේ ස්වර්ගාරෝහණව පියන් වහන්සේගේ දකුණු පසේ වැඩ සිටිනසේක. ජීවතුන්ද මලවුන්ද විනිශ්චය කරන්නට ඔවුන් වහන්සේ මහිමාන්විතව නැවත වඩිනසේක. ඔවුන් වහන්සේගේ රාජ්‍යයට කෙළවරක් නොමැත්තේය. පියාණන් වහන්සේගෙන් හා පුත්‍රයන් වහන්සේගෙන් හා නික්මෙන සමිදානන්ද ජීවදායකයන්න් වූ ශුද්ධාත්මයන් වහන්සේ කෙරෙහිද විශ්වාස කරමි. ඔවුන් වහන්සේ පියානන්ද පුත්‍රයානන්ද සමග එකම වන්දනාවත් මහිමයත් ලබනසේක. ඔවුන් වහන්සේ දිවැසිවරුන් මගින් කතා කළසේක. අපෝස්තලවරුන්ගෙන් පැවැතෙන එකම ශුද්ධ කතෝලික සභාව කෙරෙහිද විශ්වාස කරමි. එකම ප්‍රසාද ස්නාපනයක් ඇති බව අදහා ගනිමි. තවද මලවුන්ගේ නැවත නැගිටීමද මතු පැමිණි සදා ජීවිතයේද බලාපොරොත්තු වෙමි. ආමෙන්. අපේ අත් දෙක වැඳගෙන ස්වාමින් වහන්සේ ඉදිරියේ පෙනී සිටිමින් අපි ආඥා කරමු. මේ මුළු ලෝකයේම මේ කොරෝනා වෛරසයත් සමග සටන් කරන ප්‍රධාන කණ්ඩායම් වන වෛද්‍යවරුන්, වෙදෙහිදියන් සහ ඒ හා සම්බන්ධ සියලුම නිලධාරීන් ඔවුන්ගේ ජීවිතවලට අවශ්‍ය මානසික සුවය පළමු ඉල්ලා ආඥා කරමු. ධෛර්ය සම්පන්නව මේ සඳහා මුහුණ දෙමින් අවශ්‍ය පිළිතුරු සෙවීමට ඇති වුවමනා උනන්දුව වැඩි කරමින්, එවැගේම ඉවසීම දානය කරමින්, රෝගීන්ට අප උපස්ථාන කරමින් මේ සඳහා යොමුවන්ට අවශ්‍ය වරප්‍රසාද ලැබෙන පිණිස අපි ආඥා කරමු. ඒ වගේම අපි ආඥා කරමු මේ වෙනකොට රෝගීව සිටින සියලු දෙනා වෙනුවෙන් ඔවුන්ගේ ජීවිතවලට අනපේක්ෂිත මොහොත. හැබැයි මේ හරහා ඔවුන්ට වහන්සේගේ මහ උදයානු කම්පාව උගන්වන්නට අවශ්‍ය වරප්‍රසාද දානය කළ මැනව. විශ්වාසයේ ගමනක් යමින් ඔබහන්සේ තුළ ගැඹුරින් සම්බන්ධ වන්නටද, තවමත් විශ්වාසය නොමැති අයට ඔබහන්සේගේ සුවේ සහනය හරහා විශ්වාසය දානය කරන්නට ඔබහන්සේගේ වරම් ලැබෙන පිණිස අපි ආඥා කරමු. ඒ වගේම අපි කන්නලව් කරමු. මේ කාල වකවානුවේ ආර්ථික මට්ටමින් ඇදවැටී තිබෙන, තම ව්‍යාපාර කටයුතු වලින් අධෛර්යමත්ව සිටින, ඉදිරි අනාගතයේ බලාපොරොත්තු අතහරිමින් ඉන්න සියලු දෙනාගේ ජීවිත වෙනුවෙන් ස්වාමින් වහන්සේගේ දෑතේ එල්ලෙමින් බලාපොරොත්තු අත් නොහැර දවසින් දවස ඒ සඳහා විකල්ප සොයා ගනිමින් යොමුවන්නට අවශ්‍ය වරප්‍රසාද ලැබෙන පිණිස අපි ආඥා කරමු. අපගේ අවශ්‍යතාවයන් නිශ්ශබ්දව උන්වහන්සේට ඔප්පු කර සිටින්න. මේකද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමෙන්.
එළිය පතුරා රසය බිඳක් හෝ නොඅඩු ලවන ලෙස පිතිමි රසය වගුරා පිතිමි මම මුදනි මම ඔබද කැපව සැමදා සමිඳුනි ඔබටම ඇප කැපවී මම පිදෙමි සියලු දෙයින් සුසුදු සිතින් මම පුදමි සහෝදර සහෝදරනි මාගේ සහභාගී ආගේ සිරුවල දීපයන් වහන්සේට ප්‍රසන්න වන පිණිස යාඥා කරන්න. ස්වාමීන් වහන්සේගේ නාමයට ප්‍රශංසාවත් මහිමයත් අත්වන සඳහාද අපරත්තමන් වහන්සේගේ විශුද්ධ සභාවට ප්‍රයෝජනයක් වන සඳහාද ඔබගේ හස්වලින් ස්වාමීන් වහන්සේ මෙයාගේ පිළිගන්නාසේක්වා. දෙවී ස්වාමිනී ඔබ වහන්සේගේ ශුද්ධවර සියල්ලන් සමරමින් අප පුදන මේ පඬුර වහන්සේට ප්‍රසන්න වේවා. එසේම සදාතන විමුක්තිය වහන්සේකින් ලැබූ මේ උතුමෝ අපටද වහන්සේගේ ගැලවීම ලබා දෙත්වා. මේකීද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙසාම අපට ලැබේවා. ආමේන්. ස්වාමීන් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. ඔබගේ සිත් යොමු කරන්න. ස්වාමීන් වහන්සේ වෙත යොමු කර සිටිමු. අපගේ දෙවියන් වන ස්වාමීන් වහන්සේට අප ස්තුති කරමු. ඒ යෝග්‍ය වූද යුතුද ක්‍රියාවකි. පරිශුද්ධ පියාණනි සියලු බලද සදාතන දෙවි ස්වාමීන් අප ස්වාමීන් වන ක්‍රිස්තුන් වහන්සේ මගින් සෑම කල්හිද සෑම තැන්හිද අපි වහන්සේට තුති වීමට ඔබ වහන්සේ අපට සලසා දුන්සේක. එහි වසන අප සොහොයුරෝ ඔබ වටා රැස් වී ඔබට සදාතන ගී ගයන්නෝය. ඔබගේ ජනතාවේ ප්‍රභූන්ද වීරයන්ද ලෙස මේ ශුද්ධවරයන් සමරණ අපිද අපේ දුබල බව නොතකාවුන්ගේ ආදර්ශයෙන් දිරිගෙන විශ්වාසනිතුවේ ස්වර්ගීය ජෙරුසලම කරා කඩිනමින් ගමන් ගනිමු. එයින් ඒ ස්වර්ගීය ජනතාවගේ සාදු නාදයට අපිද එක් විය වහන්සේගේ මහා ප්‍රශංසාව මෙසේ වර්ණනා කරමු. සුවිශුද්ධය සුවිශුද්ධය ලෝකාග්‍රද ස්වාමීන් වහන්සේ සුවිශුද්ධය ආසත් පුලවත් ඔබගේ මහිමෙන් පිරී තිබේ. ස්වර්ගයේ ජය ශ්‍රී වේවා. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වර්තමානෝ භාග්‍යවත්ය. ස්වර්ගයේ ජය ශ්‍රී වේවා. අපි අත් දෙක වැඳ ගනිමු. අපි උන්වහන්සේත් සමග එක්කාසවන ප්‍රබල මොහොතක් අපි සාන්තුවර කැඳවීමට මේ පිළිතුරු දෙන්නේ යාඥා කරමින් මුළු ලෝකය වෙනුවෙන්ම සම්බන්ධ වෙමින්. ඒ නිසා අපේ තිබෙන දුබලකම් අපේ තිබෙන අසනීපයන් මේ කොරෝනා වෛරසයත් සමග පැතිරී තිබෙන්නා වූ බලාපොරොත්තු විරහිත අවස්ථාවන් අපි උන්වහන්සේගේ ශරීරය සහ රුධීරය බවට පත්වන මේ පූපමිදිරස් සමග එක්කාසු කරමු. උන්වහන්සේට කියමු මුළු ලෝකය පරිශුද්ධවත් කරන්න, අප ජීවිත පරිශුද්ධවත් කරන්න කියලා. එසේය ස්වාමිනී, ඔබ වහන්සේ සැබවින්ම සුවිශුද්ධ සියලු සුවිශුද්ධතාවයේ උල්පත වහන්සේමය. එන වහන්සේගේ ආත්මයන් ගනු භාවයෙන් මේ පඬුරු පරිශුද්ධවත් කරන මෙන් අපි ආයදෙමු. අපේ සේ අදිනුයේ මේ පඬුරු අපෝ දේශා අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ශ්‍රී ශරීරයත් ශ්‍රී රුධීරයත් බවට පත්වනු සඳහාය. උන්වහන්සේ දුක් සහිත මරණයට සිය කැමැත්තෙන් තමන් පවරා දෙනු පෙර පුපේ රැගෙන ඔබ වහන්සේට තුති පුදමින් ඒ කඩා ස්වකීය ශ්‍රාවකයන්ට දෙමින් මෙසේ වදාළසේක. ඔබ සැම මෙයින් කින අනුභව කරන්න. සැබවින්ම මේ ඔබ උදෙසා පවරා දෙන ලබන මාගේ ශරීරයයි
රාත්‍රී භෝජනය වැළඳූ පසුව උන්වහන්සේ සේම කුසලානද රැගෙන නැවත තුතිපුදා සුවකිය ශ්‍රාවකයන්ට දෙමින් මෙස්සේ වදාළ සේක. ඔබ සැම මෙයින් කෙන පානය කරන්න. සැබැවින්ම මෙයා බෙන වූ දනන්තූද ගිවිසුමේ මාගේ රුධීර කුසලානයි. පෞකමාව සඳහා බුදේසාද සිල මනුෂ්‍යයනු දේශාදේ වගරුණු ලබන්නේය. මාසිහි කිරීම පිණිස්සමය සිදු කරන්න. අපි විශ්වාස කරන අභිරහස ප්‍රකාශ කරමු. ස්වාමිනී වහන්සේ කුත්තුසේක ස්වාමිනී වහන්සේ උත්තානූසේක ස්වාමිනී වහන්සේ නැවත වඩිනසේක. එහෙයින් පියාණෙනි උන්වහන්සේගේ මරණද උත්ථානද සිහිපත් කරමින් ජීවනදායක වූ පේද ගැලවීම දායක කුසලානද අපි වහන්සේට පුද කරමු. ඔබ හමුවේ සිටිමින් ඔබට සේවය කරන්නට සුදුස්සන් වශයෙන් සැලකීම ගැන අපි වහන්සේට තුතිපුදමු. ක්‍රිස්තුන් වහන්සේගේ ශ්‍රී ශරීරයටත් ශ්‍රී රුධිරයටත් සහභාගී වන්නා වූ අප සැම ශුද්ධාත්මයන්න් විසින් එක්සත් කරනු ලබන ලෙස අපි ආවනතවායද සිටිමු. ස්වාමිනේ මුල් ලොවේහි පැතර පවත්න වහන්සේගේ ශුද්ධ වූ සභාව සිහි කළ මැනව. ෆ්‍රැන්සිස් නැමැති අප පොදු පියානන්ද මැල්කම් රංජිත් නැමැති අපගේ අගරාදුගර හිමි පානන්ද සකල පූජක පිරිසද සමගම සභාව දයාගුණයෙන් පිරිපුන් වන්නට සලස්වනු මැනව. උත්ථානයේ බලාපොරොත්තු ඇතුව මිය ගිය අපගේ සහෝදර සහෝදරයන්ද ඔබ වහන්සේගේ දයානුකම්පාව කෙරෙහි විශ්වාසය ඇතුව නැසුණු අනෙකුත් සියල්ලන්ද සිහි කර ඔබ වහන්සේගේ ශ්‍රී වත මඩලේ ආලෝකයේ වෙතට පිළිගත් මැනව අප සියල්ලන්ට දයානුකම්පා කළ මැනව. භාග්‍යවත් දේව මාතාවන් වන කන්‍යමරියාවන්ද භාග්‍යවත් අපෝස්තලවරුන්ද සෑම කාලයනෙම වහන්සේගේ කැමැත්තට කරමින් දිවිගිය සියලු ශුද්ධවන්තයන්ද සමග සදා ජීවනයට සහභාගී වීමට අප සුදුස්සන් කළ මැනව. තවද උන්වහන්සේ සමග වහන්සේ ප්‍රශංසා කිරීමටද ඔබ වහන්සේගේ මහිමය වර්ණනා කිරීමටද ඔබ වහන්සේගේ පුත්‍ර වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ මගින් අපට වරම් තුන මැනව. අපගේ දෙයත් අපි ස්මුදන් මත තබාගෙන උපරිම ගෞරවය මහිම උන්වහන්සේට ඔප්පු කරමු. ඔවුන් වහන්සේ මගින්ද උන්වහන්සේ සමගද උන්වහන්සේ කෙරෙහිද සියලු බල ඇති දෙවී පියාණනී ශුද්ධාත්මයාණන් හා සමගෙක් වැඩ වසන්නා වූ වහන්සේට සකල ගෞරවයත් මහිමයත් සදාහටමත් වේවා. ප්‍රියදර සහෝදර සහෝදරීනි ලෝකයේ එක එක කාලයන් වල අපි දකිනවා විවිධාකාර ප්‍රශ්න ගැටලු වසංගතයන් සහ පාපයන් මතුවුණා. හැබැයි උන්වහන්සේ හැම තැනම කෙනෙක්ව තෝරගත්තා. ඒ සඳහා පිළිතුරක් වශයෙන් නෝවගේ කාලෙ තිබුණ වසංගතය මොකක්ද? මිනිස්සුන්ගේ අකීකරුකම කියන වසංගතය. ඇයි ඒ? අනිත් එක්කෙනා අකීකරු වෙනකොට එහා පැත්තේ ඉන්න කෙනත් අකීකරු වෙන්න ගත්තා. තමන්ට ඕන විදිහට ජීවත් වෙන්න ගත්තා. අනිත් කෙනා ගැන නොහිතා ජීවත් වෙන්න, සදාචාරයන් ගැන නොබලා ජීවත් වෙන්න ගත්තා. තෝරගත්තේ කාවද? නෝවව. නෝවට කිව්වා නැව හදන්න බෑ, කාලයක් ගියා නැව හදන්න. අනිත් අය හිතුවා කෝ මේ නෝවා කරන වැඩේ මොකද්ද? පිළිතුරක් නැති ගානට තමයි නෝවාගේ පවුල අයටත් දැනෙන්න ඇත්තේ. නෝවා හැබැයි බලාපොරොත්තු තියාගෙන දෙවියන් වහන්සේගේ අනසකට කීකරු වුණා. දෙවියන් වහන්සේ ඉස්සරහා
දෙවියන් වහන්සේගේ සලස්ම ක්‍රියාත්මක කළා. අපේ ආදර සහෝදර සහෝදරී. අපි දන්නා උත්තරේ. අපි දන්නවා ගැලවුණු විදිය, විනාශ වෙච්ච විදිය. අපි දන්නේ මෙච්චරයි. මේ කොරෝනා වෛරසයෙන් බොහෝ දෙනෙක් විනාශ වෙලා. හැබැයි උන්වහන්සේ කොහේ හරි තැනක සූදානම් කරන උත්තරයක්, පිළිතුරක්. ඒ නිසා මේ වසංගතය ඇතිවෙන්නට හේතුව අපිමයි. මේ වසංගතය ඇතිවෙන්නට හේතුව මේ ස්වභාව ධර්මයත් එක්ක පිටුපා යන අපේ ගමනයි. ඒ නිසා මේ දේ අපි පිළිගන්නට ඕන. මේක කාටවත් බර කාටවත් දාන්නට ඕනේ, කවුරුත් දාන්නට ඕනේ කාටවත් බර. මේ හැම දෙයකටම අපි ඔබ මම වග කියන්නට ඕන. ඒ නිසා ප්‍රියාදර සහෝදර සහෝදරියනි, අපි නිවැරදි වෙමු. නිවැරදි වීමේ උවමනාව අපි ඇති කරගනිමු. අපි විශ්වාස කරමු ස්වාමින් වහන්සේ සූදානම් කරන පිළිතුර. ඒ වෙනුවෙන් අපි මේ පැය 24 කරන කන්නලව්ව මේ මොහොතේ ප්‍රබලව එහා සමග සම්බන්ධ කරගනිමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයෙහි මෙන්මල වේදිත වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව පාප අවස්ථාවන්ට අසුවීමට අපට නොදී අයහපතින් අප මුදාගත මැනව. ස්වාමිනී සියලු යහපතින් අප මුදාලන මෙන්ද අපගේ මෙම ජීවිත කාලයේ අපට සාමය දෙන මෙන්ද අපි ආයදිමු. ඊට වහන්සේගේ කරුණාබර පිහිට ලැබ නිරතුරුවම පවින් මිදී සියලු කරදරයෙන් සුරක්ෂිත වී අපගේ ගලවුන් කරුවාණන් වන ජේසුස් ක්‍රිස්තුන් වහන්සේ නැවත පැමිණීමේ භාග්‍යවත් අපේක්ෂාවෙන් අපි වෙසෙන්නෙමු. රාජ්‍යද බලයද මහිමේද සදාටම වහන්සේගේ. සාමය ඔබ සමග තබා යමි. මාගේ සාමය ඔබට දෙමී වදාළ ජේසුස් ක්‍රිස්තුස් ස්වාමිනි, ඔබ වහන්සේ අපගේ පාපයන් උතක ඔබ වහන්සේගේ සභාවේ විශ්වාසය සලකා ඔබ වහන්සේගේ කැමැත්ත පරිදෙසනම සභාවට, අප රටට, මේ නසියලු මාගේ ජීවිතවලට ඔබ වහන්සේගේ සාමයද සමගිය සුවය දානය කරන්නට කරුණා කළ මැනව. ඔබ වහන්සේ සදාට වැඩ සිටිනසේක, රජකම් කරනසේක. ආමෙන්. ස්වාමින් වහන්සේගේ සාමය ඔබ සමග නිතරම පවතිවා. ඔබ සමගද පවතිවා. අපි කෙනෙකාට සාමය පතමු. ඔබට සාමය වේවා. ලොවේ පව් හරින දේවාජපාලකයන්නි, අපට කරුණා කළ මැනව. ලොවේ පව්වර්ණ දේවාජපාලකයන්නි, අපට කරුණා කළ මැනව. ලොවේ පව්වර්ණ දේවාජපාලකයන්නි, අපට සාමය දෙන මැනව. මෙන්න දේවාජ බාලකයානු. මේ ලෝකයේ පාපයේ දුර්ලන අපගේම ස්වාමින් වහන්සේ උන්වහන්සේගේ භෝජනයට කැඳවීමලත් අප සියලුම දෙනා භාග්‍යවන්තයෝය. ස්වාමිනී, වහන්සේ මාගේ නිවසට වඩින්නට මම සුදුසුෙක් නොෙමි. ඒත් වචනය පමණක් වදාළ මැනව එවිට මාගේ ආත්මය සුවන්නේය. සංසේගේ ශ්‍රී ශරීරයේ සාරුදිරයේ සදා ජීවනය පිණිස මාගෙන යනසේක්වා. ස්වාමීදරුවනි, ඔබවහන්සේ සත්ප්‍රසාදයේ වැඩ සිටින බව මම විශ්වාස කරමි. සියලුම වරප්‍රසාද ඔබගෙන් ලබා ගන්නට පුළුවන් බව මම අදහා ගනිමි. මේ වනතුරුම ඔබට විරුද්ධව කළ අනගරවලට බොහෝසේ වික්ෂෝප වෙමි. මේ ආදරය නිසා ඔබව සක්‍රමේන්තු ආකාරයෙන් දැන් ලබා ගන්නට නොහැකි බැවින්
ආත්මිකාකාරෙන්වත් ලබාගන්නට කැමතිවී බෝසේ ආශාවෙමි ස්වාමී දරුවනි මාගේ හෘදයට වඩිනවා සොඳේ ඔබ වහන්සේ සැබෑ ලෙසින් දැන් මා වෙත වැඩියාසේ සිපාචාර කර ස්තුති කරමි ඔබට වැඩියෙන් වෙන කාටවත් ආදරේ නොවෙමි ඔබගෙන් කිසි කලෙක අහක් නොවන්නට මට කරුණා කළ මැනව ආමේන්. අපි ආඥා කරමු. දෙවී ස්වාමිනී ඔබ පමණක් පරිශුද්ධය. වහන්සේගේ ශුද්ධවර සමූහය තුළ වහන්සේගේ සුපරිශුද්ධතාවයට වන්දනා කරන අපහට වරම් දානය කිරීමට කරුණා කළ මැනව. ඔබහන්සේගේ ප්‍රේමේ මගින් අප තුළ පරිශුද්ධතාවය පරිපූර්ණ වන පිණිස මේ කාලීන භෝජනය අනුභව කළ අප වහන්සේගේ සදාතන මංගල භෝජනය කරා පමුණුණු මැනව. මේ කීද අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙසාම අපට ලැබේවා. ස්වාමීන් වහන්සේ ඔබ සමග වන සේක්වා. ඔබ සමගද වන සේක්වා. සිල්වල්දේ මහෝත්තමයන් වන පියානෝද පුත්‍රයානෝ ශුද්ධාත්මයානෝ අප සියලු දෙනා ආශිර්වාද කරන සේක්වා. යන්න සාමෙන් ප්‍රේමයෙන් යාඥාවෙන් යුතුව ජීවත් වන්න. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. අපි සියලු දෙනාම කියමු සාන්ත කුරුසය අඩයාලමේ අප සතුරන්ගෙන් අප කලවා දේවා අපගේ දෙවි ස්වාමිනේ පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රීන්තු සාන්තුගේත් නාමෙන් ආමෙන්. ජෙස්පීටයි